දෙන්න හදන්නේ තවත් පොඩි වාසියක්. Buy 3 100 1990 1990යි කෑලි තුනක්. මොකද්ද මේ කෑලි තුන 1990? ඩොල්ෆින් ෂෝට් එකක්. ඩොල්ෆින් ෂෝට් එකක් දෙනවා. 160 GSM. 160 GSM එකේ මෙන්න මේ ඩොල්ෆින් ෂෝට් එක. ඒ කියන්නේ මේක තියෙන්නේ ටී-ෂර්ට් මහන මැටීරියල් එක තියෙන අන්න ඒ මැටීරියල් එකෙන් තමයි එන්නේ. සිංගල් ජර්සි මැටීරියල් කියන්නේ නේ. හරි. ඒකේ ඉලාස්ටික් එක දාලා මෙන්න මේ විදිහට. මේ විදිහට හොඳට ඉලාස්ටික් එක දාලා හොඳට මහලා. හරිද? ඇඟට පහසුයි. එතකොට මේකේ අර ඩොල්ෆින් ෂෝට් එක මේකේ අර කර්ව් එක විදිහට යන්නේ. කෙල්ලෝ කොල්ලෝ යුනිසෙක්ස්. කෙල්ලෝ කොල්ලෝ දෙකොල්ලටම අඳින්න පුළුවන්. ඉන සාමාන්‍යයෙන් 28 ඉඳලා සාමාන්‍ය 38 36 38. ඒ කියන්නේ 28 සිට 28 30 32 34 36 36 38ක් පුළුවන්. 36 38 වෙනකම් මේක ඇදෙනවා හොඳට. ඇදෙන ප්‍රමාණය ගැන කිව්වොත් එහෙම වැඩියෙන් ඇදෙනවා. ඔයා තීරණය කරන්න ඊට පස්සේ. 44ටම ඇදෙනවා. මම ඉතින් එහෙම කියන්නේ නෑ ඔයාට. 36 38 වෙනකම් අඳින්න පුළුවන්. එතකොට මේකේ උස තියෙනවා අඟල් 15ක්. ඉතින් පොඩි ගතියක් තියෙනවා. සාක්කු මුකුත් එන්නේ නෑ. සිංගල් ජර්සි මැටීරියල් එකේ 160 GSM. එහෙනම් මෙන්න මේක තමයි ෂෝට්. ක්වොලිටිම ක්වොලිටි ෂෝට් එකක් ඔයාට දෙනවා. කෑලි තුනක් 1990යි. කෑලි තුනක් 1990යි. ඩෙලිවරි ෆ්‍රී. ඩෙලිවරි නොමිලේ කෑලි තුනක් 1990. අපි චූටිම චූටි ගාන තියාගෙන තියෙනවා. ඔයාට හොඳ සේවාවක් දෙන්න තමයි හදන්නේ. මේ ෂෝට් එක ඇඟට මේක මාරු, මේක ගැහැණු පිරිමි දෙකොල්ලටම අඳින්න පුළුවන් සිංගල් ජර්සි මැටීරියල් එකේ ඔන්න කෑලි තුනම 1990ට හම්බ වෙන ඩෙලිවරි නොමිලේ ලැබෙන ඔයාට මේ ෂෝට් එකක් ඔන්න පාට ගැන හිතන්න එපා, මොකද පාටින් පාට තෝරන්න බැරි වෙයි. අපි කෑලි තුනක් ඉල්ලන්නේ. මේකේ පාට තෝරන්න බෑ. පාට තේරුවොත් අපිට මේක දෙන්න වෙන්නේ නෑ නේද? ඒක නිසා මොකද මේක ලොකු ප්‍රොමෝෂන් එකක් දෙන්නේ. එහෙනම් පාට තෝරන්න නැතුව ඉල්ලන්න. ඔක්කොම ලස්සන පාට තියෙන්නේ. ඉතින් කෑලි තුනක් රුපියල් 1990ට දාලා අපි මෙන්න මේ කලර්ස් ටික තමයි දැනට තියෙන්නේ. මේ ඩොල්ෆින් ෂෝට් එක ඔයාලට දෙනවා. එහෙනම් WhatsApp එකක් දාගන්න, TikTok බලන ඔයා WhatsApp එකක් දාන්න, Facebook බලන ඔයා WhatsApp එකක් දාගන්න, YouTube බලන ඔයා WhatsApp එකක් දාලා ඇනුම් කරගන්න. ඩෙලිවරි නොමිලේ යන්නේ මේ ප්‍රොමෝෂන් එක. කෑලි තුනක් ගන්නකොට 1990යි ඩොල්ෆින් ෂෝට් එක මාර වටිනවා හොනේ. මාරම මාර වටිනවා. විකුණන්න ගන්නවා නම් කෑලි 10කට වඩා ගන්නවා නම් අපි තව පොඩි ගාණක් අඩු කරලා දෙන්න පුළුවන්. ඒකට අපිට WhatsApp කරන්න. එහෙනම් මෙන්න ඩොල්ෆින් ෂෝට් එක. අයබෝවන්. පහුගිය දවසක මම පෙන්නුවා ඔයගලන්ට අපේ නිතිජය සාරි ෂෝරූම් එක ඉස්සරහා තියෙනවා ඕගැනික් ෂොප් එකක්. ඕගැනික් ෂොප් එකක් තියෙනවා. ඉතින් ඒකෙදි මං ඔයගලන්ට පෙන්නුවා මේ කිරි ටොෆි වගයක්. කිරි ටොෆි කියනකොට කාංචනා තේ එකකුත් හදාගෙන එනවා. හරිද? කිරි ටොෆි. මේ කිරි ටොෆි එක මාරම රසයි. පට්ට රහයි. මේක මෙන්න මේ විදියට තමයි බලන්න ඔයා කොකනට් මිල්ක් ටොෆි එකක් තියෙන්නේ. කොකනට් මිල්ක් ටොෆි එක තියෙන්නේ වස නැහැ බොලන් කියන ආයතනයෙන් තමයි ඒක දෙන්නේ. රුපියල් 280යි. අපි දෙන්නේ අපි රුපියලක්වත් තියාගන්නේ නෑ. අපි ඔයාට දෙන්නේ මේ සර්විස් එකක්. මේ කිරි ටොෆි එක පාර රහයි. මේකේ තියෙනවා කෑලි 1 2 3 4 5 6 7 8 9 10යි කෑලි 20ක් තියෙනවා. හවසට තේ එකක් එහෙම බොන වෙලාවට කියනකොටම රසම රස තේ එකකුත් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් තේ එකක් එහෙම බොන වෙලාවට මේක ගොඩක් අය ඉල්ලුවා. මම ඇවිස්සුවා අර අපි මැජික් බොක්ස් එකටද කොහෙද දාලා මේක ඇවිස්සුවේ. ඉතින් බඩු ටික දී ගන්න බැරි වුණා. එච්චරටම ඉල්ලුම ආවා. ඉතින් ඔන්න කිරි ටොෆි එක මාරම රහයි. රුපියල් 280 වෙන්නේ. ඔයා ගෙනල්ලා බලන්න මේක කොච්චර රහයිද කියලා WhatsApp එකක් දාන්න. අපි ඕගලන්ට එවන්නම්. හැබැයි ඉතින් මේක විතරක් ගෙන්න ගන්න කිව්වොත් ඩෙලිවරි ගාස්තුව 350ක් 400ක් යනවනේ. ඊට වඩා හොඳ ඔයා ඇඳුම් ගන්න ගමන් මේවත් ඇනවුම් කරගන්න. සුපිරි කිරි ටොෆියක්, පොල් කිරි ටොෆි. මේක මේ පොල් වලින් හදපු කිරි ටොෆි එකක්. ඉතින් අපි කනවා මේක. හරිම රහයි, හරිම රසයි. වාගේ බබාට හවස තේ එකක් බොන වෙලාවට පාවිච්චි කරන්න තෑග්ගක් දෙන්න. ඉතින් ඔන්න කට්ටිය එකතු වෙලා හවස් වෙලාවේ තේ එකක් ප්ලේන් ටිකක් බොන ගමන් රසම රට කිරි ටොෆි එක රස විඳින්න පුළුවන්. එහෙනම් ටක් ගාලා WhatsApp එකක් දාන්න අපි එවන්නම් ඔයා ගෙදරටම.